මේ පැත්ත බලනකොට බුදුරජාණන් වහන්සේ දැක්ක ගමන්ම සිහි කල්පනාවක් නෑ. එක්ක පිම්මට පැනලා බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් ළඟ වැඳ වැටිලා බුදුරජාණන් වහන්සේගේ කෙන්ඩා දෙක තමන්ගේ අත් දෙකෙන් අල්ලාගෙන අඬන්නට ගත්තා. ඒ අඬපු ඇඬිල්ලට බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුරේ ස්පර්ශ නොවුණා නම් යසෝදරාවගේ හදවත පැලෙනවා. ඒ එච්චර ඇඬිල්ලක්. කිහිවලු කඩාගෙන ඇඬිල්ලක්. සිහි නැතුව ඇඬිල්ලක්. සසරකම දුක් කියන ඇඬිල්ලක්. අවුරුදු 6ක් තමන් විඳපු දුක වචනෙන් කියන්නේ නැතුව තේරෙන්න අඬන ඇඬිල්ලක්. එහෙම අඬලා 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 යම් මොහොතක සිහිය ආවද? යම් මොහොතක සිහිය ආවද වේගෙන් පස්සට විසි වුණා. එතකොටම දැනුණා මේ ඉන්නේ බුදුරජාණන් වහන්සේ නමක් කියලා. මේ යසෝදරාව මගේ සම්මා සම්බුදු බවට සසරේ බොහෝ උපකාරී වුණා. ඒ නිසා යසෝදරාවන්ට මේ ජීවිතේ බොහෝ සැනසිල්ලක් ලැබෙනවා. යසෝදරාවන්ට බොහෝ සැනසිල්ලක් ලැබෙනවා. යසෝදරාවට බොහෝ සැනසිල්ලක් ලැබෙනවා කියලා බුදුරජාණන් වහන්සේ යසෝදරාව අස්වැසුවා. බලාගෙන හිටිය යසෝදරා කඳුළු පිරි මුහුණෙන්. ඒ තමයි යසෝදරාවන්ගේ සසරක දුක නිවාගත්ත තැන.